අයිබෝවන් සයිබර් බන්ස YouTube චැනල එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. සයිබර් බන්ස YouTube චැනල එකකින් අපි බලාපොරොත්තු වෙනවා ඔයගලන්ට පරිගණක තාක්ෂණය සම්බන්ධව, ඉතිහාසය සම්බන්ධව, කාලීන සිදුවීම් සම්බන්ධව ෆැෂන් වෙන්නේ ඔයගලන්ට අවශ්‍ය තොරතුරු ලබා දෙන්න අපි සූදානම් වෙලා තිනවා. අපි පළවෙනි වීඩියෝ එක තමයි මේක. අපි පළවෙනි වීඩියෝ එක ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ පරිගණක තාක්ෂණය ගැන. පරිගණක තාක්ෂණය ගැන කියනකොට අපි පළවෙනි තියරි කියලා දෙන්න හදන්නේ ෆොටෝෂොප් කියන මුදුකාංගින් කොහමද ඔයගොල්ලන්ගේ තියෙන ෆොටෝ එකක් ලස්සනට එඩිට් කරන්නේ කියලා. අපි පළවෙනියට කරන්න තියෙන්නේ ෆොටෝෂොප් එක අපි පළවෙනියට ඕපන් කරමු. දෙවෙනියට ෆයිල් ගිහිල්ලා අපි එඩිට් කරන්න ඕනේ ෆොටෝ එක. මුලින් ෆොටෝෂොප් ඇතුළට දාගන්න ඕනේ. ෆයිල් ගිහිල්ලා ඕපන් ගිහිල්ලා ෆොටෝ එක සෙලෙක්ට් කරලා ඕපන් කරන්න. දෙවෙනි පියවර කරන්න තියෙන්නේ ෆොටෝ එක රයිට් මවුස් ක්ලික් කරලා ඩුප්ලිකේට් ලේයර් එකක් ගන්න. ඊට පස්සේ නමක් ඉලක්කමක් දාලා අපි ෆොටෝ එක ඕකේ කරන්න ඕනේ. එතකොට ලේයර් ප්ලේට් එක ෆොටෝ දෙකක් බලන්න පුළුවන්. ඊට පස්සේ කරන්න තියෙන්නේ ෆිල්ටර් එකේ ගිහිල්ලා බ්ලූ එක ක්ලික් කරලා බොක්ස් බ්ලූ එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට බොඳ වෙච්ච මේක රූපයක් දකින්න පුළුවන්. එතන 20 කියලා ටයිප් කරලා ඕකේ කරන්න. ඊට පස්සේ ෆොටෝ එක අන්තිමට කරන්න තියෙන්නේ නෝමල් එකේ ක්ලික් කරලා ඕවල් එක ක්ලික් කරොත් ඔයගලන්ට මේ වගේ වෙනසක් දකින්න පුළුවන්. ඒ කියන්නේ ලේසිම ක්‍රමයක් මේක. ඒ කියන්නේ ඔයගලන්ට දකින්න පුළුවන් මේ වගේ වෙනසක් කලින් තිබිච්ච ෆොටෝ එකටයි දැන් තියෙන ෆොටෝ එකටයි තියෙන වෙනස. මේ වගේ ලේසිම ක්‍රමයක් තමයි මේ Photoshop මාර්ගෙන් ඔයගලන්ට තියෙන ෆොටෝ එකක් එඩිට් කරන්න පුළුවන්. අපි බලාපොරොත්තු වෙනවා මේ වගේ Photoshop මාර්ගෙන් කොහොමද ඔයගලන්ගේ තියෙන ෆොටෝ එකක් ලස්සනට එඩිට් කරන්නේ කියලා ලේසිම ක්‍රමයෙන් ඔයගලන්ට කියලා දෙන්න අපි සූදානම් වෙලා ඉනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ බලපු ඔයගලන්ට subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරන්න. එතකොට අපි අලුතින් දාන වීඩියෝස් ඔයගලන්ට විතර බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ගේ comments අපි බලාපොරොත්තු වෙනවා. ඔයගලන්ගේ තියෙන අදහස් තියෙනවා නම් comments box එකේ ඔයගලන් දාන්න. එතකොට අපි මේ තියෙන වීඩියෝ එක ඔයගලන්ට කැමති විදියට ඔයගලන්ට අවශ්‍ය විදියට අපිට ලබා දෙන්න පුළුවන්. මේ වීඩියෝ එක අපි පළවෙනි වීඩියෝ එක අපි මේ ඉස්සරහට ගෙනින්න ඔයගලන්ගේ සහයෝගය ගොඩක් බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එක කරන්නේ ගවස්කර් නිතින් දෙන්න එකතු වෙලා තමයි වීඩියෝ කරන්නේ. අපි ඉස්සරහට බලාපොරොත්තු වෙනවා මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන්ට දෙලා ඔයගොල්ලන්ගේ ගොඩක් සහයෝගයෙන් මේ සාර්ථකව මේ සයිබර් බන්ස් කියන මේ YouTube channel එක සාර්ථක ගෙනියන්න. ඒ වගේම අපේ email ID එකක් දෙන්න. එතකොට ඔයගොල්ලන්ගේ තියෙනවා නම් මේ සයිබර් බන්ස් YouTube එකට දාන වීඩියෝස් තියෙනවා නම් ඔයගොල්ලන්ට අපිට දාන්න පුළුවන්. අපි ඒක මේ YouTube channel මාර්ගයෙන් ඔයගොල්ලන්ට අපි පෙන්වන්න සූදානම් වෙලා ඉන්නවා. අදට අපි මේ වීඩියෝ එකකින් සමුගන්නවා. ස්තුති වෙනවා මේ වීඩියෝ බලපු සියලු දෙනාට.